තියෙන හරි වදයක් තියෙනවා. අර සුමනේ අයියා නේද අර ඈත තියන් ඉන්නේ? ආ සුමනේ අයියා. කොහෙද යන්නේ? සුමනේ අයියා ෂර්ට් එකේ කඳ පිට නැල්ලා තියෙන්නේ. තාම උදේට කෑවේ නෑ බං. කොහො උදේට කන්නද මේ යක්ෂ ගෑනුත් එක්ක බං. මේ දැන් යන්න උදේට කෑම ගේන්න තමයි. කෑම නෙමෙයි සුමනේ අයියා කමිසේ. කෑවේ නෑ ඔය තාම. යන ඔය යන්න යන්න හරියට ඉන්න දීලා. ඌ නම් බීරෙක්ම තමයි. ඌ නම් බීරෙක්ම තමයි. ඌ එක්ක කාලේ කන්න මට වෙලාවක් නෑ. මං යන්න යන්න. අම්මා සිටි බොක්ක. දැන් යකෝ එන්නේ මෙහෙ වරෙන් ඉක්මනට. පලවන්නිය. හරි හරි බං ඔහොම හිටපන් එනවා. එලා මොන රෙද්දක්ද යකෝ තෝ ගියේ? නෑ බං මේ සුමන අයියා හම්බුණා බං මගදී. නෑ නෑ බං මේ සුමන අයියා හම්බුණා මගදී. මාත් එක්ක අයියා දුකා හිටියා බං. ඔය ලොකු වැස්සක් එන්න දැන් පොදයක් යනවා අර අර යම යම වරෙන් වරෙන්. වරෙන් වරෙන් යකෝ වරෙන්. දුවපන් යකෝ. වරෙන්. ඔය උඩ නෑ ඔය ඔය ඔය. ඔය පැව්වා පැව්වා. යම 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 යම. යකෝ පායන්න වැස්සේ නෑනේ යකෝ පොඩයක් නේ දැන් ගැහුවේ. උඹනේ පොඩේ දිව්වේ. පිස්සෙක් වගේ. යම යම දැන් පැව්වනේ බං. පැව්වේ යම. යමන් එනවා. අපි තමයි යකෝ දවසේ වීරයෝ. දැන් වරෙන්. ඔය දුවලා දුවලා මාන්සි බං. කසි වසන්තක පැත්තටත් සෙට් වෙමුද? ඒක නම් හොඳයි බං දුවලා දුවලා පට්ට මහන්සි යමන් යමන්. මාන්සි යකෝ පපුව ගැහෙනවා. මගේ බඩත් කොර වෙලා බං 300ට යකෝ. මගේ බඩ බොටු වෙලේට පයින්න කොර වෙලා. බලු බල්ලෙක් නෑ පාර. අම්මා සිරි මල්ලියා. ඔයා උදෙත් හම්බුණානේ මට. දැන් කාලා ආවේ උදේට. ඔයි ඔයි සුමනේ නේ ඔයි. ඔයි සුමනේ නේ. ඔයි සුමනේ නේ. ඔව් මොන සුමනේද බං? වීරි සුමනේ බං. වර්ජස් කේස් එකක් ඉන්නේ හොඳේ. කේස් එකක් මොකද කරන්නේ? යනවද ඉස්සරහට? ඉස්සරහට යන්නත් ඕන. ඉස්සරහට යමු ඉස්සරහට යමු. මොකද්ද එන්නේ? කොහෙද මේ වැස්සේ යන්නේ කට්ටිය? කසියා පොත් එකට යනවා බං. යන්න එපා. මුත් එයි. මටත් ඇහුණා යන් යන් මාත් එන්න. යම යම. උඹට ඒක නම් ඇහුණා නේ. උඹට මං උදේ කියපු එක ඇහුන්නේ නෑ නේ. කනවතෝ මරාගෙන කනවා දැනගෙන. ආ ඒවා අවුලක් නෑ ඒවා ගෑනට බඩු ටික දීලා ආවේ. යන් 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 යන්. මං ගාව සල්ලි නෑ මචං. උඹලා ගාන අරන් දීපන් ඈ. අර කවුද? කමක් නෑ කමක් නෑ. අපි අපි අපි. මෙතන අඩිය තියද්දි පල්සරුන් කියපන් අලියෙක් අඩිය කියපු තැනක් හොඳේ. මේව කියපන් හොඳේ. වාරේ වාරේ. කොබා රංජියා. රංජියෝ. මං පොත් එකක් දුන්නා. ඔය රංජිය නෑනේ බං. ආ වල්ලේ. ආ මේ ඉන්නේ බං. ආ අයියා. අයියේ. ඔයා කොහෙද යන්නේ? අපිට පොඩි තුනක් දෙන්නකෝ. අයියේ මෙහෙන් වරින්දා. පොඩි තුනක් දෙන්න පොඩි තුනක්. තුනයි තුනයි. නේ. බඩු දෙන්නම් සල්ලි දීපන්. උඹ මට කලිනුත් ණයයි. හරි අයියා, ඔයා අපිට බඩු දෙන්න. අපි ඊට පස්සේ සල්ලි දෙනවා බිව්වට පස්සේ. මේ ගමේ මිනිස්සු අයියා ගම රට අතෑරලා අපි යන්නේ හරිද? බඩු දෙන්න. හරි. එහෙනම් බඩු දෙන්නම්. යන්න කලින් සල්ලි දීලා පලයන් ඈ. හරි හරි ඔයා බඩු ගේන්නකෝ මුලින්ම. ඊට පස්සේ අපි සල්ලි දෙන්න. යන්නකෝ. හරි ටාන් ගේන්නම්. කෝ දෙන්න අයියා මම ගන්න. අයියෝ දැක්කා වගේ මං මේ. ඔය අද නම් බඩු ගොඩක් තියෙනවා ඈ. බඩු සුපිරි බලපන්. ආයේ බලපන් ඒ කෙලින්ම කලින් වගේ කාලා නෙමෙයි දැන් තුන් කාලක් විතර දාලා දෙන්න. නැත්නම් භාගයක් දෙන්න. බෝ සැර බං මේක. අයියෝ ගැන කියන්නේ බං අද වසන්ත අයියා මොනවද දැම්මේ? බෝ සැර බං. බෝ සැර. බුර ගලවගෙන ගියා වසන්ත අයියා. අඩු පාර හැබැයි ආ. ප්‍රියක් ඈ. ඇසිඩ් වගේ බං. ස්ප්‍රයිට්. ඔව්. යා දෙයි නෑ. දෙයි නෑ. ලොලිපොප් තියෙන ලොලිපොප් ලොලිපොප්. ඒයි ලොලිපොප් තියෙන ලොලිපොප්. බලන්න නෑ ඔයි. වදින ඔයි. චි. ප්‍රි බඩු ටික. ඒ වුණාට කමක් නෑ ඔයි මේ ආපා ආපා ආපා. මෙතන දැන් ඌ පේන්නේ නෑ. දැන් ඌට සල්ලි දෙන්නේ කොහමද බං? බය වෙන්න එපා. සල්ලි නෑ. මං ගාව බඩු තියෙනවා. හැබැයි මෙතන මේ ඔබ ඌගේ හැටි දන්නවනේ හොඳේ. ඌට කේන්ති ගියාම අපි ගෙදර යවන එකක් නෑ. කිහිල් අස්සෙන් මන්න අරන් අනී හොඳේ. බය වෙන්න එපා. කියලානේ එක්කන් ආවේ. මම දෙන්නම්. ඔක බීපන්. තව තියෙනවා. ලබන උඹට ලබන සතිය ඕන නම් මගේ ගානේ අරන් දෙන්න. ඔබ අද දී දෙනවද දෙනවද? ෂුවර් දෙන්නම් ෂුවර් ෂොට් දෙනවා. අඹ. ඒ මේ මට පොඩි වැඩක් තියෙනවා මේ. මට පොඩි වැඩක්. නෑ නෑ නෑ. පලයන්. පලයන් මේ ගිහින් එන්නම් ඈ චුට්ටක්. කවුද යකෝ ඇඟට ගට්ටු කරන්නේ? දන්නේ නෑ හොඳේ. බාධා කරන්න එපා. මේ සුමනේ හරි. ඔය ඔය නැගිටපල්ලා සල්ලි දීපන් බිව්වන නැගිටපල්ලා නැගිටපල්ලා සල්ලි දීපන් බිව්වන නැගිටපල්ලා. ආ. ඔයි. ආ. ඔයි නැගිටපන්. යස්. මෑ ඇඟිල්ල යන්න හරි. ඔය මුගේ සල්ලි දීපන්. ඔය අපි ගාන කීයද? 1200ක් දෙන්න. පොඩ්ඩක් හිටපන්. අම්මට හොඩු යකෝ. මූ සීනි ටිකයි අයිස් ටිකයි දාලා මූ 1200ක් ගන්නවා බං. 1200ද? කමක් නෑ දීපන් දීපන් දීපන්. ඒකෙන් ගන්න අයියේ. ආ. කාඩ් මැෂින් එක ගැල්ල මල්ලි. අම්මට හි ගෑවෙනවනේ දාලා. ඒක ගිය සතියෙත් බිව්වා නේද කාඩ් එකට? කාඩ් මැෂින් එක ගැල්ල. බොරු කියන්න එපා. ඔයත් දැන් මගේ උර්ජුවල් නග්ගනවා ඔයි. සල්ලි කාඩ් බෑ ඔය බිව්වනම් සල්ලි දෙන ඔය. කාඩ් එක දෙන්න එනවා. මේ ඔය මොකද්ද කිව්වේ ඇහුන්නේ ඔයි ආ පොලි මුදලාලිගෙන් 10,000ක් ඉල්ලනවා මං ඉල්ලුවයි කියලා. ආ මං එක්ක එන්න. පට ගාලා එනවා හොඳේ. මූ යන්න දෙන්නේ නෑ ඔයි. මං එක්ක එන්න බය වෙන්න එපා ඔය ඉන්න ආරේ. පට ගාලා. සිරිපුසා සිසිලියා ඒ කීවා මල්ලේ වැඩේ හරි මං එන්න කිව්වා හරි. දැන් ජීප් එකේ ඉරිල් ගත්ත එන ගම. එන්න කිව්වා එන්න කිව්වා. සුමනේ අයියේ ඔයා කාට දෙන්න කිව්වේ? සල්ලි ටික දෙන්න. ඔව්. මොන සල්ලිද මල්ලි? ඔයා මට කිව්වා පොලිසිය එක්ක එන්න කියලානේ. දැන් මගේ එන ගමන් ඒගොල්ලෝ. එන්නම්කෝ මට යන්න කිව්වා. මොකා? පොලිසිය? පොලිසිය? යකෝ. අම්මා.